දෙමළකොඩ පොලිස් ස්ථානය මගින් අත්අඩංගුවට ගත්ත නීති විරෝධී ගව ඝාතන ස්ථානයක හිටපු ගවයින් 32ක් සහ එළුවන් 7 දෙනෙක් ඒ සතුන් දිවයිනේ විවිධ ප්‍රදේශ වලින් ඝාතනය කිරීම සඳහා තමගෙනවිත් තිබ්බේ නීත්‍යානුකූල නොවන ස්ථානයක ඉඳලා පොලිස් භාරයට පත් වෙලා තිබ්බා ඉන්පසුව මේ සම්බන්ධව ආචාර්ය ඕමල්පේ සෝභිත නාගස්වාමීන් වහන්සේට දැනුම් දීමෙන් පස්සේ උන්වහන්සේ විසින් මේ සියලුම සතුන්ව උන්වහන්සේ පවත්තගෙන ඒ ඇඹිලිපිටිය ප්‍රදේශයේ ස්ථානයට බාර දෙන්න කියලා සඳහන් කරලා තියෙනවා. ඉන්පසුව අධිකරණයේ නිසි නියෝගයක් මත අද දවසේදී මේ සතුන් එම ස්ථානයට යැවීම තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මේ සතුන් අතර දිවයිනේ නොයෙකුත් පළාත් වලින් සොරකම් කරපු ගවීන් සිටින්න පුළුවන්, එළුවන් සිටින්න පුළුවන්. ඒ නිසා ඉදිරියේදී ඒ සතුන්ගේ හිමියන්ට අවශ්‍ය නම් ඕමල්පේ ස්වාමීන් වහන්සේගේ ඇඹිලිපිටිය ස්ථානයට ගිහිල්ලා බලන්න පුළුවන් තමන්ගේ සොරකම් කරපු සතුන් එම ස්ථානයේ ඉන්නවනම් එයාට අධිකරණ මාර්ගෙන් එයාට ඒ ඉදිරියේදී බාර ගන්න අවස්ථාව තියෙනවා.